Welcome back to Crazy Nikia YouTube channel. ඔන්න ඉතින් අද අරන් එන්න යන්නේ Ocean His Home Gameplay Series එකේ පස්වෙනි එපිසෝඩ් එක ඌට. මං හිතුවේ guys පටන් අම්මට හුඩු පටන් ගත්ත ගමන් කෙලියනේ බං. බලපංකෝ කරන්න බෑනේ බං මේක ඉතින්. කොහෙද ඉතින් ඉන්ට්‍රෝ එකවත් කියන්න දුන්නේ නෑ. හරි guys ඉතින් ඒවෙන් වැඩක් නෑ. අද මං කියන්න යන්න හැදුවේ. අද ඉතින් ඔයාලා thumbnail එක දැක්කා වගේ අද එපිසෝඩ් එකෙන් ගේන්න හදන්නේ දඩයම යන තමයි හදන්නේ ඉතින් අපි. ගණන් ගන්න එපා guys, වචන පටලැවෙනවා. අද ඉතින් දඩයම යන කලින් මං ආයේ අර මොකද්ද මේ අර සොම්බි බලකොටුව පැනලා බ්ලූ ටිකක් එකතු කරගත්ත දඩයම යන්නත් ලූට් ටිකක් එකතු කරගත්ත. මට ඒකේ තිබිලා ගන්නයක් හම්බුණා. මරු භාණ්ඩේ. මේ උණ්ඩ 11ක් තියෙන ඉතින් ෂේප් කරගෙන වැඩේ කරමු. අඩෝ ආයි පැනන්න බං මෙතන අතරින් යන අපරාධي. පොඩ්ඩක් ඉඳපල්ලා. මොඩර නගින එක. හරි ඉතින් අපි යන් යන්න අද දඩයමේ. ගස් ගණන් ගන්න පස්සේ පොඩ්ඩක් ඇදලා තියෙනවා. හරි ඉතින් ඒ වන් වැඩක් නෑ. මොකද්ද බං? ඉතින් මෙතන ෂේප් එක බෑගම බලහන් පටන් ගත්ත ගමන් ලේ අඩු වුණානේ. කරන්න බෑනේ මේක. අපි යන් දඩයමේ. Let's go. වරෙල්ල බලන්න පළවෙනි ජයග්‍රාහකයා. අපි ගයිස් මුලින්ම මුවෙක් දඩයම් කළේ. වරෙන් යකෝ එළියට ගයිස් මුවෙක් ඉන්නවන්න අහේ. ඒ පැත්තට යන්. උන් ඒම් කර ක්‍රොස් බෝ එකකුත් තියෙනවා ගයිස්. පොරවක් තියෙනවා. පොරවෙන් නැති පස්සෙන් ගිහලා ගන්න මේ මරන්න ඕනේ. ක්‍රොස් බෝ එකක් ගන්න එක තියෙනවා. අපි ඒ දෙකෙන් වැඩේ කරමු. ගානට ඩ්‍රැග් නම් වෙනවා හැබැයි ඒක හොඳයි. නැත්නම් අපි උණ්ඩ අපර අපි ළඟටම ගිහලා අල්ලමු. අඩෝ සිරාවට මද බය වෙන්නේ. රීලෝඩ් කරගන්න ඕනේ. මම මහ පිස්සෙන්නේ බලන්න. රීලෝඩ් කර ඔන්න ගායිස් ඉතින් මැරෙන්නේ නැද්ද බං? උණ්ඩි වරනකන් හරියටම හරි. ඕ සමා වෙන්න. සමා වෙන්න ඩියර් ගණන් ගන්න එපා. මැරුවට අපි ඉතින් ඔයාගේ ඉතින් ලූට් ටික මොනවද බං තිබ්බේ? මස් කෑල්ලකුයි මේ තෙලුයි හමුයි ගත්තේ ඉතින්. බලන් බව් ඉන්න හැටි. වඳින්න වගේ. හරි බුස් දාන්න නෑ. හරි ඉතින් මෙන්න හාවෙක් ඉන්නවා. පොඩ්ඩක් ඉන්න. මූ එක තැනක ඉන්නේ නෑ බං. ඉඳපන්කො එක තැනක තියෙනකම්. හරි ඉතින් ඌ එකෙන් ඉවරයි වගේ. ඇයි බං මූ ඔක්කොම වැඳගෙන වගේ මැරෙන්නේ? අඩෝ සිරාවට. මොකද්ද බං වරෙන්කෝ. ඒ පුකටම අල්ලන්න ඕන බඩු ටික ගන්න. ඉතින් ඒ වගේ වැඩක් නෑ. අපි ක්‍රොස් බෝ එකෙන් එකක් තියලා බලමු. මේකෙන් කීයක් තියන්න ඕනද දන්නේ නෑ ගයිස්. ඒක දැන් මේක රීලෝඩ් කරගන්නත් එපා නේ බං. මේ රීලෝඩ් කිරලා තමයි අල්ලන්නේ නැත්තේ. හරි ඔන්න ගයිස්. මොකද්ද බං? ඒ බං තිය වෙන්නේ නැහැ නේද? අඩෝ එකින් එක රීලෝඩ් කරන්න ඕන බං. මල කර්මයක්. Oh my God! මූ ඉතින් දුවල ඉවරයි මූ රීලෝඩ් කර කර ඉඳිද්දි. මොන හුට්ටප්පරයක් ඉඳපන්කො බං එක තැනක රෙන්න හදන්නේ. ට රෙන්න බර හැදිලාද මන්ද? මරණකම් හිටපන්කො බං. අනේ බෑ බං මූ එක් කරන්න. අඩෝ සිරාවටම මේ රීලෝඩ් කිරිල්ල නම් අල්ලන්නෙම නෑ. අයියෝ උන් අපරාධ ඊතල ටික අපි අරුණේ තිබ්බේ. අපි ගන්න එක මේ උණ්ඩ තුනක් තුන අපි එකෙන් මරා ගමු බලන්න. අඩෝ සිරාවට උණ්ඩ ඉවරයි ගියහන්කෝ. බෑ බං මේක කරන්න. මූ මැරෙන්නේ නෑ බං දැන් කීයක් තිබ්බෑ යකෝ. Hey! ඊතල ඉවරන අඩෝ අඩෝ පොඩ්ඩක් ඉඳපන්. මේක දුර ඉඳන් තිබ්බට හරියන්නේ නෑ වගේ බං. ළඟට යන රතු පාට මේ වැට්ටමනේ මැරෙන්නේ. නැද්ද බං? අනේ මං දන්නේ නෑ මොකද්ද මේ. දැන් ළඟට ගිහිලම තියන්න. අඩෝ මේ ඊතල ටික එකතු කරන් තිබ්බනම් ගොඩ බං. අඩෝ හරි හරි ඌ ඉවරයි ඌ ලෙප්නේ ඉතින් ආයේ. අඩෝ වෙන විදිහකට මැරුණේ බං. ඌ කෙලින්ම ආයේ අනිත් පැත්ත ගැහුවා. අනේ ඈ? What? යකෝ මෙන්න මැරිලා මූ කකුල හොල්ලන. What the hell? එහෙන් වැඩනේ අපි මේ අර ටිකම තමයි. ගයිස් ඉතින් මේකේ තියෙන්නේ මේකේ ඉන්නේ මේ හාවයි මුව විතරද මන්ද? නාවෙක් ඉන්න ඌටත් අඩෝ අඩෝ රීලෝඩ් කරගන්න එපා. අමතක වෙනවා හැමතිස්සෙම. හිටපන් ඔතනම. අනේ බං මොකද්ද මැරියන්කෝ. ඊතල ටික ඉවර වෙනකන් තෝ අනේ බං මූ මැරෙන්නේ නෑ බං. අඩෝ පොඩ්ඩක් හිටපන්. අඩෝ ඒ එකතු කරන්න බෑ බං. අඩෝ ඉවරයි. අඩු නෑ බං. ඒ අඩෝ සිරාවට මේ රීලෝඩ් කිරිල්ලෙන් නම් බෑ කරන්න බං අපරාධේ. අනේ ඌ මැරෙන්නේ නෑ බං. ගයිස් තව ඊතල දෙකයි තියෙන්නේ. අනේ අයියෝ ඉඳපන්කෝ එක තැනක තියෙනකම් උඹට. අනේ රෙද්ද ඉවරයිනේ බං. බලපන්කෝ ඉතින්. හරි ඉතින් ගයිස් ඔන්න මං මේ මොනවද බං ඊතල 20ක් හදාගත්තා. හරි ඉතින් ගයිස් ඔයාලට පෙන්වන්න බැරි වුණා මං ගෙදර පොඩ්ඩක් හදාගත්තා. මං අර මේ අර බලකොටුවේ තිබුණා මේසකුත් හම්බුණා බං. ඒක ප්ලේස් කරේ නෑ තම නිකන් තියෙන හැටි පස්සේ ප්ලේස් කරගන්න ඕනේ ඒක. අඩෝ ප්ලේස් කරන්න බැරිද බං? අඩෝ ඉස්සර පෙන්නුවනේ බං වෙන හරි තියන්න පුළුවන්. හරි ඉතින් ඒවෙන් වැඩක් නෑ. ගයිස් ඉතින් මතක් කරන්න බැරි වුණා. හැමදාම මේ වගේ වීඩියෝ බලන්න අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම ඉතින් ලයික් බටන් එකත් ඔහොම ඔබන් යන්න. ඔහොම වීඩියෝ එක ඔහොම පෝස්ට් කරලා ලයික් බටන් එක ඔබන් යන්න. ආහා ඔබන් යන්න එපා. ඔබාගෙන ඔබලා වීඩියෝ එක බලන්න. ඉතුරු ටික අන්තිම වෙනකම් බලන්න ඉතින්. හරි ඉතින් වැඩක් නෑ ඒවා. සබ්ස්ක්‍රයිබ් කිරීම ඔබේ යුතුකමක්. අඩු සිරාවට සබ්ස්ක්‍රයිබ් කිරීම ඔබේ යුතුකමක්. ලයික් කිරීමත් ඔබේ යුතුකමම තමයි ඉතින්. හරි ඉතින් එවෙන් වැඩක් නෑ. කෝ බං ක්‍රොස්බෝ එක. රීලෝඩ් පාරක් දාගත්තා. ගයිස් ඉතින් මං බැලුවා උණ්ඩ හදන්න බෑ මේ ගන් බෙන්ච් එකක් ඕන ගන් බෙන්ච් එකක් හදන්න. මට මොනවාද ලී මේ යකඩ මදි යකඩ හදන්නත් දාන්න ඕන. ඒක ඉතින් මේකක් හදාගමු පස්සේ. දැන් ඉතින් මේකෙන් අපි වැඩේ කරගමු. මට හුඩු තිබ්බා. බෑ බං කරන්න. මූ එකක් තියලා තියෙනකොට අනිත් එකෙන් දුවන එපාර මුන්ට මූ මේ වුණාට පස්සේ වෙන එකෙක් නැති වෙනවා. එපා වෙන ඊට පස්සේ. මූ නවතින්නෙත් නෑ බං. අඩෝ ඒක නම් වැද්දා. ඩ්‍රැග් වෙන ඉඳ හොඳයි බං. අඩෝ සිරාට මැරියන්කෝ. කුදුම් වාතය. අඩෝ සිරාට මූ කැපුණා ගියාමකෝ මහා ජරා වැඩේ ඒවා තිබ්බ එක වැද්දෙත් නෑ බං. අඩෝ මුට ඩ්‍රැග් ගියන්කෝ. අඩෝ සිරාට ඌ ඉවරයි. ඉවරයි ඉතින් ආයෙ ලෙප්ම තමයි. සමාවන්න මස්ට් එකක් ගන්නද ඔයාගේ? ගන්නලු මං මස්ට් එකක් ගත්තා. මොකද්ද? අඩෝ සිරාට මොකද්ද මං වුනේ? නෝ නෝ. ඒ අඩෝ සිරාට ගණන් ගන්න එපා ගයිස්. දන්නේ නැත පොඩ්ඩ පොඩ්ඩ. ඩාම් වෙනවා ඩූම් වෙනවා. මොකද්ද යක් ලැබුණා මගේ අතින්. හරි ඉතින් ඒව ගණන් ගන්න ඕනේ. අපි වැඩේ කරගෙන යන් ඉස්සරහට. වරෙන් යකෝ. ගයිස් මේකින් මුව මේ හව විතරක් දන්නේ. මං දැන් දැක්කේ නම් එච්චරයි. අඩෝ සතෙක් නැද්ද බං මරන්න. ගයිස් ඉතින් ඊළඟට ගේන්න ඕන එපිසෝඩ් එක මොකද්ද කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන් යන්න. ඊළඟට දැන් නම් හිතන් ඉන්නේ අර වෙනිඳු උපතකට යන්න බලමු ඉතින්. ඔයාලගේ අදහසුත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. කැමති අය ඉතින් පල්ලෙහාන් දාගෙන යන්න. ඊළඟ එපිසෝඩ් එක අනිවාර්යෙන් ගේන්න ඕන එක. කෝ බං මුවෙක් නෑ කියන්කෝ. අඩෝ සිරාවටම. කෝ බං එකෙක්වත් නැද්ද බං? ගයිස් රෑත් වෙලා තියෙන දැන් නම් අහන්න ඉන්න බාණ්ඩය. නෑ නෑ අඩෝ සිරාට වැද්දද මං? අඩෝ කෝ බං මුවා? අඩෝ ඩ්‍රැග් වෙලා තිබිලා තියෙන්නේ. දන්නේ නැද්ද ඉතින් පොඩ්ඩ පොඩ්ඩ. ඩාම් වෙනවා ඩූම් වෙනවා. අඩෝ සිරාට මුට වදින්නේ නැද්ද කියහන්කෝ. හිටපන් ඔහොම. ගයිස් ගාන්න ඩ්‍රැග් වෙනවා. අනේ බං මැරියන්කෝ. අඩෝ ඉක්මනට රීලෝඩ් එක දුවන්න එපා. අනේ අයියා. ගයිස් උණ්ඩ ඉවර අඩෝ ක්‍රොස් බෝ එකත් ඉවර වෙන්න යන්නේ බං. හදාගන්න වෙයි. අයියෝ මැරි. අඩෝ ඉවරද? නෑ බං. ඌ ඒත් ඉවර නෑ. මේකෙන් නම් ඉවරයි ඉතින් ආයි ලොවේ. ආයි ඉතින්.. දැක්කනේ යකෝ ඉවරයි. ඌ ඉවරයි. ඌ ආයෙ වල කජ්ජ ගැහුවා. ගයිස් අපි ලේ ඉවරයි පටන් ගත්ත ගමන් ඉතින් පල්ලෙන් පල්ලෙහාට පත බෑ වුණානේ. ගන් එක තිබ්බට වැඩක් නෑ උණ්ඩ නෑ. ක්‍රොස් බෝ එක තිබ්බට වැඩක් නෑ, ක්‍රොස් බෝ එකත් ඉවරයි දැන්. රීලෝඩ් පාරක් දාගමු. කෝ බං ගෙදර? අඩෝ ගෙදර කොහෙද බං? ආ අඩෝ ඉස්සරහට අර තියෙන ගෙදර පේන්නෙත් නෑ බං මේ කරුවලේ. අඩෝ අර මොකද්ද බං කළු පාටද? අඩෝ සත්තු නෑ බං. අද ගෙනප් වීඩියෝ එක මෙතනින් නවත්තන්න. වීඩියෝ එක එන්ජොයි කරනවා නම් අනිවාර්යයෙන් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඉතින් ඊළඟ එපිසෝඩ් එකෙන් ගේන්න ඕන මොකද්ද කියලා අනිවාර්යයෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන් යන්න. හරි ඉතින් අදට වැඩේ ඉවරයි. එහෙනම් ඉතින් ඔයාලා පරිස්සමෙන් ඉන්න. අදට මම යන්න. ඔයාලට සුබම සුබ දවසක්.